හෙලෝ යාළුවනේ, අද කියලා දෙන්නේ දරාස් එකෙන් ඕඩර් කරපු පැකේජ් එක රිටර්න් කරන විදිය. ඉතින් ගයිස් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරගෙන අපි අද වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම දරාස් ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ යට තියෙන ඇකවුන්ට් එක සිලෙක්ට් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ප්‍රොෆයිල් එක තියෙන. අන්න ඒකට my orders තියෙන්නේ. ඊට එහා පැත්තේ තියෙන view all orders කියලා. අන්න ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන බඩුව යට තියෙනවා, රිටර්න් කරන්න ඕන බඩුව යට ගිහිල්ලා මෙතන රිටර්න් ඇන්ඩ් රිෆන්ඩ් කියන එක ඔබන්න. ඊට පස්සේ මෙතන problem with items received කියලා free shipping කියලා තියෙනවා. අන්න ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට රිටර්න් රීසන් එකක් දෙන්න තියෙනවා. මම මෙතනින් දෙනවා, wrong item කියලා. ඊට පස්සේ refund to, ඒ කියන්නේ, දැන් මේක 1686 නේ. ඒක අපේ සල්ලි බැංක් එකට වැටෙන නැත්නම්, දරාස් ඇප් එක පොයින්ට්ස් විදිහට දෙන්න ඕන කියලා අහනවා. මම මෙතන පොයින්ට්ස් කියලා දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති, ඇඩ්‍රස් එක හරි. ඒක යට තියෙනවා රිටර්න් මෙතඩ් එකක්. අන්න ඒක සිලෙක්ට් කරලා එතනින් පික් අප් එක දෙන්න. ඊට පස්සේ කන්ෆර්ම් දෙන්න. ඉතින් ඊට පස්සේ තියෙන ඩීටේල්ස්, ඒ තියෙන මෙතන කමෙන්ට්ස්, ඒ කියන්නේ අපේ මෙතන තියෙන අපේ තියෙන ප්‍රශ්නේ තමයි ලියන්න තියෙන්නේ. මම ඉතින් දෙනවා රෝං අයිටම් කියලා. ඊට පස්සේ, කියන්නේ අපි රිටර්න් කරන, පැකේජ් එක තියෙන භාණ්ඩේ, අන්න ඒකේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න තියෙනවා. අප්ලෝඩ් කරලා ඊට සබ්මිට් කියන එක දුන්නම, හරියනවා. ඒගොල්ලෝ රිටර්න් එක ඇක්සෙප්ට් කරවලා අපේ රිටර්න්, බඩු අරන්, දවස්, පැය 24කින් විතර එනවා අරගන්න. ඊට පස්සේ ඒක අරගෙන, පොයින්ට්ස් නම් පොයින්ට්ස්, බැංක් ට්‍රාන්ස්ෆර් නම් ඒ විදිහට දාලා හරියනවා. ඉතින් ගයිස්, අද කියලා දුන්නේ, 2025 අලුත් අප්ඩේට් එකෙන් කොහොමද දරාස් ඇප් එකෙන්, දරාස් එකෙන් ගත්ත බඩුවක් රිටර්න් කරන විදිය. ඉතින් ගයිස් මේ වගේ වීඩියෝස් තව බලන්න අපේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. දැන් ගයිස් අපි.